අයිබෝවන් මේ වීඩියෝකින් අපි කතා කරන්න බලාපොරත්තු වෙන්නේ IT ඉන්ඩස්ට්‍රි එක ගැන උනන්දුවක් දක්වන හැමෝටම ඉතාම වැදගත් වෙන දෙයක් පිළිබඳව. අපි හැමෝම දන්නවා Stack Overflow වෙබ්සයිට් එක. ඔයා software engineer කෙනෙක් නම් අපිට ප්‍රශ්නයක් ඇති වුණු ගමන්ම අපි ඉක්මනටම Google එකේ search එකක් දාන්න. search එකක් දාපු ගමන්ම අපිට ඉස්සරලාම හරිම නිවැරදි පිළිතුර ලබා දෙන්නේ මෙන්න මේ Stack Overflow කියන වෙබ්සයිට් එක. ඒතර අපි දන්නවා Stack Overflow වෙබ්සයිට් එක කියන්නේ ලෝකෙ පුරාම software engineersලා ගනුදෙනු කරන තැන. Stack Overflow වෙබ්සයිට් එකෙන් හැම අවුරුද්දකම දෙසැම්බර් මාසේ සර්වේ එකක් කරනවා. මේ සර්වේ එකේදී වැඩියෙන්ම ජනප්‍රිය ටෙක්නොලොජීස් අලුතෙන්ම අඳුන්වා දෙන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් වගේ දේවල් පිළිබඳව අවධානය යොමු කරනවා. ඉතින් 2018 අවුරුද්දේ Stack Overflow ඩෙවලොපර් සර්වේ එක ගැන තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ සර්වේ එකට ලෝකෙ පුරාම software engineersලා 90000කට ආසන්න සංඛ්‍යාවක් සහභාගී වෙලා තිබෙනවා. මමත් මේ software engineersලාගේ සර්වේ එකට සහභාගී වුණා. මට official email එකක් ලැබුණා මේකේ results වලට යන්න පුළුවන් විදිහේ link එකක් එක්ක. නමුත් මේකට සහභාගී වෙන්නම අවශ්‍ය නැහැ. ඕනෙම කෙනෙකුට මේ දාලා තියෙන link එක මම පල්ලෙහා description එකේ දාන්නම්. මේ පල්ලෙහා තියෙන link එක ඔස්සේ ඔබ ඕනෙම කෙනෙකුට මේ link එකට ගිහිල්ලා මේ survey එකේ results ටික බලන්න පුළුවන්. මේ සර්වේ එකේ සාරාංශය එහෙම නැත්නම් මේ සර්වේ එකේ key results ටික අරගෙන බලපුවම අපිට හම්බ වෙනවා ඊටාම වැදගත් තොරතුරක්. ඒක තමයි මේ Python කියන programming language එක ලෝකේ වේගයෙන්ම වර්ධනය වෙන, වේගයෙන්ම ජනප්‍රිය වෙන programming language එක බවට අඳුනගෙන තියෙනවා. අපි දන්නවා ලංකාවේ උසස් පෙළ විභාගයේ ICT විෂයේ Python කියන programming language එක අඩංගු වෙනවා. නමුත් ගොඩක් ශිෂ්‍යයන් මේක අමාරු නිසා වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ මේ Python කියන language එකට. නමුත් අද වෙනකොට ඕනෑම ක්ෂේත්‍රයක අපි ගත්තොත් desktop application වෙන්න පුළුවන්, mobile application development වෙන්න පුළුවන්, එහෙම නැත්නම් web application development වෙන්න පුළුවන්. අපි IT industry එකේ ඕනෙම තැනක් ගත්තාම මේ Python කියන language එක අපිට අඳුනා ගන්න පුළුවන්. ඒ වගේම තවත් results කීපයක් මෙතන දාලා තිබෙනවා. නමුත් වීඩියෝ එකේ කාලය දීර්ඝ වෙන නිසා මම ඒ ගැන විස්තර කරන්න යන්නේ නැහැ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් එතෙන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. මගේ description එකේ මෙතෙන්ට යන link එක තිබෙනවා. මේ සර්වේ එකේ ප්‍රතිඵල විවිධ කැටගරිස් යටතේ අපිට දැක ගන්න පුළුවන්. මෙතෙන්දී අපි අවධානය යොමු කරන්නේ ලෝකේ වැඩියෙන්ම ජනප්‍රිය ටෙක්නොලොජීස් පිළිබඳව. මෙතෙන්දී අපිට all response දැක ගන්න පුළුවන්. ඒ වගේම professional developers විතරක් දුන්නු response එකත් බලා ගන්න පුළුවන්. මෙතෙන්දී අපි බලන්න ඕනේ ඉස්සරලාම මෙතන දීලා තියෙනවා programming languages, scripting languages වගේම markup languages. මෙතෙන්දී ඉස්සරලාම අපිට දකින්න පුළුවන් එහෙම නැත්නම් පළවෙනි ස්ථානයේ අරගෙන තිබෙනවා JavaScript කියන scripting language එක. එතකොට ඔබ web technologies විතරක් දන්න කෙනෙක් නම් අපිට හිතන්න පුළුවන් කොහොමද JavaScript මෙච්චර ජනප්‍රිය වෙන්නේ. අපි දන්න විදිහට web development ගැන අපි මුල් කාලීනව කතා කරද්දී පටන් ගන්න අවදීදී අපි කියන්නේ මේක client side scripting language එකක්. ඔබ JavaScript යම් තරමක් දුරට දන්නවා නම් හිතනවා කොහොමද මේක ජනප්‍රියම programming language එක බවට පත් උනේ කියලා. හැබැයි අමතක කරන්න එපා Node.js, React, Electron වගේ අලුත්ම ඒ වගේම AngularJS වගේ දේවල් වැඩ කරන්නේ මේ JavaScript පාදක කරගෙන jQuery වැඩ කරන්නේ JavaScript library එකක් හැටියට. එතකොට මේ JavaScript කියන එක තමයි අද වෙනකොට ලෝකේ ජනප්‍රියම programming language එක scripting language එක බවට පත් වෙලා තිබෙන්නේ. desktop වගේම අපිට පුළුවන් web application ඒ වගේම අද React Native වගේ technology එකක් කරා අපිට පුළුවන් මේ web technologies භාවිතා කරලා එහෙම නැත්නම් JavaScript, HTML, CSS භාවිතා කරලා mobile application උනත් develop කරන්න පුළුවන් තැනට අද technology එක දියුණු වෙලා තිබෙනවා. SQL කියලා කියන්නේ database structured query language. අපි database ගැන කතා කරනකොට SQL ගැන අමතක කරන්න බෑ. හැබැයි මෙතන අපි විශේෂ දෙයක් දකිනවා. ඒ තමයි programming languages කතන්දරේ පටන් ගන්න මෙන්න මෙතනින්. programming languages වල අංක 1 Python. දෙවෙනියට ජනප්‍රිය programming language එක Java. තුන්වෙනියට අපිට votings ලැබිලා තිබෙන්නේ C# කියන programming language එක. එතකොට අපි අලුතෙන් ICT course එකක් කරන්න හිතන් ඉන්නවා. එහෙම නැත්නම් අපි IT industry එකේ programmer කෙනෙක් හැටියට අපි job එකක් බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන්ම Python කියන language එක ඉගෙන ගන්නට අවශ්‍යයි. ඒ වගේම එක programming language එකක් දැනගෙන අපිට ටිකක් වැඩ කරන්න අමාරුයි. අපි අනිවාර්යෙන්ම මෙන්න මේ මුලින්ම තියෙන
ලැංවේජස් පිළිබඳව අනිවාර්යෙන් අවධානයක් යොමු කරන්න ඕනේ. අපි ඉගෙන ගන්න සිලබස් එකේ මෙන්න මේ ලැංවේජස් ටික නැතිනම් අපිට ඕන තරම් ටියුටෝරියල්ස් තියෙනවා ඉන්ටර්නෙට් එක තුල සිංහලෙන් වගේම ඉංග්‍රීසි භාෂාවෙන්. එතකොට අපිට පුළුවන් මෙන්න මේ වගේ සර්වේ එකක් බලලා අපි ඉස්සරහට ඉන්ඩස්ට්‍රි එකේ වෙනස් වෙන රික්වයර්මන්ට් වලට අනුව අපේ এডুকেෂන් ක්වොලිෆිකේෂන් එක හදාගන්න. අපි මේ සර්වේ එකේ රිසල්ට්ස් එක තව පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා බලමු. අපි දන්න ලැංග්වේජස් තියෙනවා. ඒ වගේම බහුලව භාවිතා කරන ඒවා තියෙනවා. අඩුවෙන් භාවිතා කරන ඒවා තියෙනවා. පරණ දේවල් තියෙනවා. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේදී මේකේ ලින්ක් එක දාලා තියන්නම්. අපිට පුළුවන් ගිහිල්ලා සම්පූර්ණ විස්තරය බලන්න.